බොරුවට hina වෙන්න එපා. බොරුවට කෑ ගහන්න එපා. බොරුවට අඬන්න එපා. කොහොමද ওই විදිහට අපි අදහස් ඉංග්‍රීසි වලින් කතා කරන්නේ? බොරුවට hina වෙන්න එපා. Don't smile. බොරුවට කියන අදහස දෙනවා තනි වචනකින් falsely. Don't smile falsely. Don't smile falsely. Don't smile falsely. බොරුවට hina වෙන්න එපා. බොරුවට කෑ ගහන්න එපා. එහෙනම් දැන් ඔයා දන්නා කෙනෙක් බොරුවට කෑ ගහනවා. නිකරුණේ කෑ ගහනවා. එතකොට ඔයා කියනවා එයාට බොරුවට කෑ ගහන්න එපා. Don't shout. බොරුවට falsely. Don't shout falsely. Don't shout falsely. බොරුවට කෑ ගහන්න එපා. කෙනෙක් මොනවා හරි ඔයා කිව්වට පස්සේ නිකන් බොරුවට අඬනවා. ඔයාට තේරෙනවා මේක නිකන් මෙයා බොරුවට අඬන්නේ. කාට හරි ඔයා මේ දඬුවමක් කරනවා. ඒ රිදුනේත් නෑ සමහරට පොඩි පහරක් ගැව්වා ඒ වුණාට රිදුනේ නෑ. හැබැයි එයා බොරුවට අඬනවා. හරි? එහෙම නැත්නම් සෑහෙන වෙලාවක් තිස්සේ දැන් අඬනවා. නවත්තන්නෙම නෑ. එතකොට ඔයා කියනවා බොරුවට අඬන්න එපා. Don't cry falsely. Don't cry falsely. බොරුවට අඬන්න එපා. පැහැදිලිද? මට නිකන් බොරුවට බනින්න එපා. Don't blame me falsely. Don't blame me falsely. බොරුවට මට මනින්න එපා. Don't blame me falsely. Right? එතකොට ඔයාලා කියන්න පුළුවන් මේ විදිහට බොරුවට රඟපාන්න එපා. බොරුවට රඟපාන්න එපා. Don't act falsely. Don't act falsely. එතකොට ඔය don't කියන වචනේ මුලට අරගෙනනේ ඔයා මේ අදහස් ටික ප්‍රකාශ කරේ. එතකොට මේ falsely පාවිච්චි කරන හැම වාක්‍යයක්ම don't දාලා පාවිච්චි කරනවා නෙමෙයි. පැහැදිලිද? අපි බලමු වෙනස් විදිහේ අදහස් ටිකක් අරගෙනත් සාකච්ඡා කරලා කොහොමද මේ විදිහේ අදහස් ඉංග්‍රීසි වලින් කතා කරන්න කියලා. තාමත් ඔයාලට කෙනෙක් එක්ක face to face ඉංග්‍රීසි කතා කරන්න බැරිද? එහෙම කතා කරද්දී වරදිනවද? ප්‍රශ්නයක් අහන්න බැරිද? ප්‍රශ්නයක් අහපුවාම උත්තර දෙන්න බැරිද? ඉතින් මේ වගේ ගැටලු ඔයාලට තියෙනවා වෙන්න පුළුවන් ඉංග්‍රීසි භාෂාව භාවිතා කරද්දී. ඉතින් මේකට හොඳම විසඳුමක් තියෙනවා. අගෝස්තු මාසයේ 16 වෙනිදා මගේ අලුත්ම ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාව පටන් ගන්නවා. මේක මම දේශනයක් දෙන පාඨමාලාවක් නෙමෙයි. මම උගන්වීම් කරන දේවල් ප්‍රායෝගිකව පන්තිය තුලදී කතා බහ කරලා පුහුණු වීම කරන්න පුළුවන්. ඉතින් හොඳ පුහුණුවක් නැත්නම් අපිට කෙනෙක් එක්ක ඉංග්‍රීසි කතා කරන්න බෑ. නිකන් ගුරුවරයෙකුගේ දේශනයක් විතරක් අහගෙන අපේ කට ඉංග්‍රීසි කතා කරන්න හුරු වෙන්නේ නැහැ. ඉතින් එහෙම හුරු වෙන්න නම් අපි ප්‍රායෝගිකව පුහුණු වෙන්න ඕනි. මේ පාඨමාලාව ඇතුළේදී ඔයාලට පුළුවන් පාඨමාලාවට සම්බන්ධ වෙන කට්ටියත් එක්ක වගේම මාත් එක්කත් ඉංග්‍රීසි භාෂාව ලස්සනට කතා කරන්න පුහුණු වීම කරන්න. මෙම අලුත්ම පාඨමාලාව පටන් ගන්නවා අගෝස්තු 16 වෙනිදා. මේක මාස දෙකක් තියෙනවා. සඳුදා, බදාදා, සිකුරාදා යන දවස් තුනේම රෑ 7:30 ඉඳලා 9:30 දක්වා පැවැත්වෙනවා. ඉතින් කිසිම වයස් භේදයකින් තොරව ඕනම කෙනෙකුට වයස අවුරුදු 10 ඉඳලා 80 90 දක්වා ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. ඕනම ශාස්ත්‍රයක රැකියාවක් කරන කෙනෙක්, ඕනම ශාස්ත්‍රයක අධ්‍යාපනය ලබන කෙනෙක්, ලංකාවේ වගේම විදේශගත වෙලා ඉන්න ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්නත් පුළුවන්. මේ සම්බන්ධයෙන් ඔයාලට වැඩිදුර විස්තර දැනගන්න අවශ්‍ය නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට ඔයාගේ නම සඳහන් කරලා මට මැසේජ් එකක් එවන්න. ඊට පස්සේ මම ඔයාලට සියලුම විස්තර දෙනවා. 16 වෙනිදා ඉඳලා ඔයාලට පාඨමාලාවට සම්බන්ධ වෙලා ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වීම කරන්න පුළුවන්. දැන් don't කියන එක ගත්තේ එපා කියන අදහස දෙන්නනේ. අපි සමහරට මෙහෙමත් කියනවනේ. මේ එයා hina වුණේ බොරුවට. She smiled falsely. She smiled falsely. She smiled falsely. කෙනෙක් වත් එක hina වෙනවා. හරිද? ස්වදව hina වෙනවා වගේ තමයි ඔයාට පේන්නේ. හැබැයි ඔයා එක්ක ඔයාගේ ළඟ ඉන්න අනිත් යාළුවා කියනවා don't believe her. ඇයව විශ්වාස කරන්න එපා. ඇය බොරුවට තමයි hina වුනේ. She smiled falsely. එයාලා බොරුවට ඇඬුවේ. එයාලා බොරුවට ඇඬුවේ නිකන් බොරු රංගපෑමක් කරේ. හරි? මොනවා හරි සිද්ධියක් වෙලා කටේ කැවිලා බොරුවට අඬනවා. හරි ඉතින් ඔයාලට තේරෙනවා මේක මෙයාලා බොරුවට තමයි මේ අඬන්නේ කියලා.
then you can say එතකොට ඔයාලට කියන්න පුළුවන් they cried falsely. They cried falsely. එයාලා බොරුවට ඇඬුවේ. They cried falsely. එයාලා ඒ විදිහට හැසිරුනේ බොරුවට. එයාලා ඒ විදිහට හැසිරුනේ බොරුවට. දැන් falsely කියන වචනේ ඔයාලා දන්නවනේ. ඔයාලට තේරුම් ගන්න පුළුවන් මේ වචනේ. falsely. එයාලා ඒ විදිහට හැසිරුණා. They behaved like that. They behaved like that. falsely. එයාලා ඒ විදිහට හැසිරුනේ බොරුවට. කටියක් ඔයත් එක්ක ඇවිල්ලා කතා කරා. ඔයත් එක්ක හරි සුහද විදිහට හොඳට hina වෙලා කතා බහ කරා. හැබැයි ඔයා දැනගත්තා එයාලා මේ කතා කරේ බොරුවට. බොරුවට තමයි එයාලා කතා කරේ. හරිද? ඔයාව නිකන් නොමග යවන්න වගේ තමයි එයාලා ඇවිල්ලා කතා කරේ. දැන් ඔයාට කියන්න පුළුවන් එයාලා මාත් එක්ක කතා කරේ බොරුවට. I will never believe them. මම කවදාවත් එයාලා විශ්වාස කරන්නේ නැහැ. එයාලා මාත් එක්ක කතා කරේ බොරුවට. They talked with me falsely. They talked with me falsely. They talked with me falsely. එයාලා නිකම් බොරුවට රඟපෑවේ මෙතන. They acted here. එයාලා මෙතන රඟපෑවේ falsely. බොරුවට. They acted here falsely. එයාලා මෙතන රඟපෑවේ බොරුවට. පැහැදිලිද? එයාලා කෑ ගැහුවේ බොරුවට. They shouted falsely. They shouted falsely. Right? දැන් අපිට මේක මේ past ideas නේ ගත්තේ shouted, blamed, smiled, talked. ඒ වගේ අතීතය සම්බන්ධ වචන තමයි මම කිව්වේ. සාමාන්‍යයෙන් මේක දැන් අපි හිතමු කෙනෙක් බොරුවට මාත් එක්ක hina වෙන්නේ කියලා. එයා සාමාන්‍යයෙන් hina වුණාම නිකන් මූණිච්චාවට වගේ බොරුවට hina වෙලා යනවා. එතකොට ඒක smiled නෙමෙයි smile. He smiles. ඔහු නම් ඒක වචනයක්. ඒ නිසා s දානවා. He smiles falsely. He smiles falsely. එතකොට ඒක සාමාන්‍ය වෙන දෙයක්. සාමාන්‍ය පාරදී හම්බුනාම යද්දීදී මම එයාව දකින්නවා. ඉතින් බොරුවට නිකන් hina වෙලා යනවා. He smiles falsely. Okay? එයාලා බොරුවට රණ්ඩු වෙන්නේ. They quarrel. They quarrel falsely. They quarrel falsely. එයා බොරුවට පාඩම් කරන්නේ. නිකන් පාඩම් කරනවා වගේ වෙන්නනවා. He studies. නැත්නම් he learns falsely. He studies. නැත්නම් he learns falsely. එයා බොරුවට තමයි මේ පාඩම් කරන්නේ. එතකොට ඒ වගේ ideas වලින් දෙන්නේ වර්තමානයක් ගැන කතා කරන්නේ. Falsely. He studies falsely. He learns falsely. අපි කොහොමද මේක ෆියුචර් වලට ගන්නෙ? අනාගත කාලය ගැන කියන්නේ. දැන් අපි කියනවානේ එයා බොරුවට hina වෙයි. එයා බොරුවට hina වෙයි. She will laugh. නැත්නම් she will smile. සුවද විදියට hina වන අර ගොඩක් ශබ්ද නගන්න නැතුව සාමාන්‍යයෙන් hina වෙන්නේ. She will smile falsely. She will smile falsely. ඇය බොරුවට hina වෙයි. ඇය වත් එක බොරුවට කතා කරයි. She will talk with you falsely. She will talk with you falsely. අය වත් එක්ක බොරුවට කතා කරයි. Right. ඉතින් මේ වීඩියෝ එක බලන අතරෙම ඔයා තාමත් මේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම පහළ තියෙන subscribe button එක press කරලා channel එක subscribe කරන්න. සමහරවිට මේ falsely කියන වචනේ පාවිච්චි කරලා ඔයා ඉංග්‍රීසි වලින් අදහස් කියන්න ඉගෙන ගන්න අද වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ ඉතාමත් ප්‍රයෝජනවත් වීඩියෝස් ඔයාට හැමදාම බලන්න පුළුවන් අපේ channel එක subscribe කරලා තිබුණා නම්. එතකොට ඔයාට කිසිම පාඩමක් මිස් කරගන්න නැතුව මේ දේවල් බලලා හොඳින් පුහුණු වෙලා ඉගෙන ගන්න පුළුවන්. right අපි තව උදාහරණ කීපයක් සාකච්ඡා කරලා බලමු. මම දැන් කතා කරේ future එක ගැනනේ. අනාගත කාලය ගැනනේ. right එතකොට අපි තව උදාහරණ කීපයක් ගමුකෝ. එයාලා මේ බොරුවට රඟපායි. එයාලා බොරුවට රඟපායි. They will act. They will act falsely. They will act falsely. එයාලා බොරුවට හැසිරෙයි. බොරුවට ඒ විදිහට හැසිරෙයි. එයාලා බොරුවට ඒ විදිහට හැසිරෙයි. You should not care. ඔයා ගණන් ගත යුතු නෑ. They will behave like that falsely. They will behave like that. එයාලා හැසිරෙයි ඒ විදිහට falsely බොරුවට. They will behave like that
falsely එයාලා බොරුවට ඒ විදිහට හැසිරෙයි. right? පැහැදිලිද? එයාලා බොරුවට ඔයත් එක ගනුදෙනු කරයි. they will deal with you falsely. එකපාරක් දෙපාරක් සාමාන්‍ය විදිහට ගනුදෙනු කරලා ඊට පස්සේ ඔයාව රවට්ටන්න හදයි. ඒ වගේ අදහසකින් ගන්න පුළුවන්. they will deal with you falsely. පැහැදිලිද? එතකොට අපිට මේ විදිහේ අදහස් නිතර අපිට කතා කරන්න පාවිච්චි කරන්න පුළුවන් මේක හොඳින් පුහුණු වෙලා තිබුණා නම්. right? ඉතින් මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති කොහොමද මේ දේවල් කතා කරන්න කියලා. ඉතින් මගේ අලුතෙන්ම පටන් ගන්නවා ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවක්. ඒ සම්බන්ධයෙන් ඔයාලට විස්තර දැනගන්න අවශ්‍ය නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන නම්බර් එකට ඔයාගේ නම දාලා මට WhatsApp message එකක් එවන්න පාඨමාලාව ගැන සියලුම විස්තර දැනගන්න පුළුවන්. ඔයාට ඇත්තටම ප්‍රායෝගිකව ඉංග්‍රීසි කතා කරන්න අවශ්‍ය නම් අර මගේ දේශනයක් අහගෙන ඉන්න නෙමෙයි දේශනා අහගෙන ඉන්න ක්ලාස් වලට සම්බන්ධ වෙන්න එපා වැඩක් නැහැ. මොකද ඒතකොට ගුරුවරයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙනවා. එයාගේ දැනුම එන්න වැඩි වෙනවා. මොකද ගුරුවරයා විතරනේ කතා කරන්නේ. මේක ඔයත් කතා කරනවා මේ ක්ලාස් එකේ. ඉතින් ඔයාට හොඳ පුහුණුවක් ගන්න පුළුවන්. එහෙම ඔයා කැමති නම් මගේ WhatsApp නම්බර් එකට ඔයාගේ නම සඳහන් කරලා මැසේජ් එකක් එවන්න. ඉතින් මම හිතනවා මේ falsely කියන වචනේත් එක්ක මම කියලා දීපු අදහස ඔයාට ඉතාමත් පැහැදිලි ඇති. මොනවා හරි ගැටලුවක් තිබුණොත් මොනවා හරි doubt එකක් තිබුණොත් ඔයාට පුළුවන් මට කෝල් එකක් අරගෙන ඒ ගැන අහන්න. මම අනිවාර්යෙන් ඔයාට මේ සම්බන්ධයෙන් උදව් කරනවා. බය වෙන්න කිසිම දෙයක් නැහැ. ඔයාට කරන්න තියෙන එකම දේ මේ වීඩියෝ එක මුලින් ඉඳලා අග වෙනකන් ස්කිප් කරන්න නැතුව බලන්න. ඒ බලන අතරේම හොඳට ශබ්ද නගලා මේ වාක්‍ය මේ විදිහට ප්‍රැක්ටිස් කරන්න. එතකොට වරදින්න විදිහක් ඇත්තෙම නැහැ. then that's enough. Let's meet with another useful and practical video like this. So goodbye.